සජිත් ප්‍රේමදාස මහතා මේ පව කියා සිටියේ වන්නි මන්නාරම දේවාන්පිට්ටියේ රෝමානු කතෝලික දෙමළ මහා විද්‍යාලයට සක්වල සුහුරු පන්තිකාමර ලබා දීමේ උත්සවයේ අමතමිනුයි. සුහුරු පන්තිකාමර උපකරණ හා ශබ්දකෝෂ පිරිනැමීමද මෙහිදී සිදු කෙරුණා. පාසලේ නර්තන කණ්ඩායමට හා පාසල් සංවර්ධන ගිණුමට රුපියල් ලක්ෂයක පරිත්‍යාගයක්ද සිදු කළා. සමාජයේ බොහෝ දෙනා නොයෙකුත් කතා කියනවා ප්‍රජාතන්ත්‍රවාදී රටේ විවිධ ආයතනවලට තියෙන බලතල පිළිබඳ. මම අවංකවම විශ්වාස කරනවා නීතිය පිළිබඳව, දේශපාලන විද්‍යාව පිළිබඳව කුඩා කාලේ ඉඳලා අපේ දූ දරුවන් ඉගෙනීමේ කටයුතු අනිවාර්යෙන්ම ක්‍රියාත්මක කරන්නට ඕන. මේ රට ගොඩගන්නට පත් වෙන විවිධ ආණ්ඩු ප්‍රතිපත්ති සකස් කරන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන බලතල අනුව. ප්‍රතිපත්ති නිර්මාණය වෙන ක්‍රමවේදය ගැන පාලකයෝ විතරක් දැනගෙන හරියන්නේ නැහැ. පුරවැසි ඔබත් දැනගන්න. ඒ නිසා විශේෂයෙන් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදය ගැන, ප්‍රජාතන්ත්‍රවාදයේ පිහිටා තිබෙන කුණුණු තුන ගැන කුඩා කාලේ ඉඳලා මේ දූ දරුවන්ට දැනුමක් දෙන්නට